සෙට් කරන. ඉතින් ඔයාලා මේක තුලයි මේ Gayuru Production YouTube channel එකේ අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ තමයි අපේ GIMP සිංහලෙන් tutorial series එකේ 7 වෙනි වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ එක කතා කරන්න යන්නේ GIMP software එකේ තියෙන transform tools ගැන. අවසාන වීඩියෝ එකේ කතා කරන්නේ GIMP software crop tool එක ගැන. ඉතින් මේ දවස් ටිකෙන් මට ළඟ වීඩියෝස් ටිකක් අප්ලෝඩ් කරන්න පුළුවන් වුණා වෙලාව තිබ්බ නිසා කොහොම හරි මේ වීඩියෝ තමයි මේ අවුරුද්දේ මගේ channel එකේ දාන අවසාන වීඩියෝ එක. ඊට පස්සේ අලුත් අවුරුද්දක් එනවා. ඉතින් මේ හින්දා පොඩි ලයිට් ටිකකුත් මම පොඩ්ඩක් වෙනස් කරලා කලින් තිබ්බ setup එක වෙනස් කරා මේ විදිහට. ඒ වගේම තමයි තව ටික දවසකින් YouTube channel එකත් වෙනස් වෙන්න යන්නේ. ඉතින් කොහොම හරි අද අපි කතා කරන්නේ GIMP software එකේ තියෙන transform tools ගැන. ඉතින් මේක ඇතුලේ අපි transform tools set එකක්ම තියෙනවා. මට ඒක ඔක්කොම නම් මතක නැහැ. මම මෙතන list එක දාන්නම්. ඉතින් ඒ transform tools ගැන තමයි අද කතා කරන්න යන්නේ. ඉතින් අපි වැඩි කතා නැතුව ඉක්මනට යමු අද වීඩියෝ එකට. මම ගාරන්ටි. හරිද transform tools ගැන කතා කරන්න මම මුලින්ම GIMP software එක open කරගන්නවා. ඊට පස්සේ මම මේකේ new document එකක් create කරනවා control n කියන shortcut එකේ. ඊට පස්සේ මේ window එකේ මේ width එකයි මේ height එකයි මේ විදිහට pixels දීලා මෙතන okay දෙනවා. ඊට පස්සේ මේක මම control කීයත් එක්ක scroll wheel එක පළට කරලා zoom out කරගන්නවා. හරි ඊට පස්සේ මම මෙතනට image එක drag and drop කරගන්නවා මේ විදිහට. හරි image එක drag and drop කරාට පස්සේ අපි දැන් කතා කරමු transform tools ගැන. මේ transform tools තියෙන මෙන්න මෙතන crop tool එකට එහා පැත්තේ. ඉතින් මෙතනට ගියාම අපිට tools ගොඩක් බලා ගන්න පුළුවන්. මේක යටතේ තියෙනවා unified transform, අනිත් එක rotate, අනිත් එක scale, shear, flip, perspective, 3D transform සහ handle transform කියන එක. ඉතින් මේ ඔක්කොම ගැන අද මම කතා කරන්න. මම මුලින්ම unified transform කියන එක අතහැරලා මුලින්ම rotate කියන tool එක ගැන කතා කරනවා. ඉතින් සරලම වචනේ විදිහටම මේකෙන් වෙන්නේ rotate වෙන එක. අපිට පුළුවන් rotate tool එකට ඇවිල්ලා rotate වෙන්න අවශ්‍ය layer එක select කරලා ඒක උඩ මේ විදිහට click කරාම අපිට rotate tool එක මේ image එක උඩ activate වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් ඕන තැනකින් click කරගෙන අපිට කැමති පැත්තකට mouse එක drag කරලා මේක rotate කරගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේ මෙතනින් appear වෙන මේ box එකේ තියෙන මේ slide එක move කරලා මේ විදිහට rotate එක වෙනස් කරගන්න. ඔයාලට කැමති degree එකකට දාගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ rotation එක fix point මේ fix ගානකට fix value එකකට දාගන්න ඕන නම් ඔයාලට පුළුවන් මෙන්න මේ box එකට ඔයාලට අවශ්‍ය value එකක් දෙන්න. දැන් 90 degrees වගේ මේ විදිහට දුන්නා හරියටම කරගෙන 45 මේ වගේ fix values වලින් ඔයාලට ඕන නම් ඔයාලට පුළුවන් මෙතනට ඒ value එක දාගන්න. ඊළඟ තමයි මෙතන මේ තියෙන අපේ anchor point එක. ඉතින් anchor point එක කියන්නේ මොකක්ද? අතන anchor point එක කියන්නේ උදාහරණයක් විදිහට අපි ගමු A4 කොලයක් තියෙනවා. A4 කොලේ මැදට අපි ඇනයක් අහලා එමෙන්න ඇල්පෙනිත්තක් තියලා ඒක කරගනවා. එතකොට කොලේ කරගෙන්නේ ඇල්පෙනිත්ත වටේ. ඒ කියන්නේ හරි මැද අපි A4 කොලේ ඇල්පෙනිත්ත තිබ්බනම් හරියටම A4 කොලේ තමන් වටේ කරගෙනවා. අපි ඒක මේ ඇල්පෙනිත්තට සමාන කරලා අපි මේ anchor point එක මේ හරියෙන් වගේ තියලා මේක කරගෙවුවා. ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ slide එක මේ විදිහට change කරනකොට ඒක කරගෙන්නේ මෙන්න මෙතනින් බේස් වෙලා. ඒ කියන්නේ අපි A4 කොලේ ගත්තා A4 කොලයක් අරගෙන ඒකට ඇල්පෙනිත්ත මෙන්න මේ හරියෙන් තියලා කරගුවොත් ඒ කොලේ කරගෙන්නේ අන්න එතන ඉඳන්. ඒ වගේ දෙයක් තමයි මේ anchor point එකෙන් වෙන්නේ. ඉතින් ඔයාලට මේ anchor point එක කැමති තැනකින් තියලා rotate කිරීම ඔයාලට පුළුවන් මේක ඔයාලට අවශ්‍ය තැනකින් rotate කරගන්න. center එකෙන් වෙන්න ඕනේ නැහැ. ඒ වගේම තමයි මෙන්න මෙතන තියෙන මෙන්න මේ කෑලි වලින් ඔයාලට පුළුවන් anchor point එක ඔයාලට අවශ්‍ය position එකකට මේ විදිහට ගන්න. මෙන්න මේ විදිහට click කරලා ඔයාලට මේක යටට ගන්න පුළුවන්, කෝණයකට ගන්න පුළුවන්, මේ වගේ දේවල් ඔයාලට මේකෙන් කරන්න පුළුවන්. ඉතින් මම මේක send එක තියලා මෙතන value එක 0 කියලා දාලා මෙතන rotate කියන එක click කරලා හරි ඒක මම හදා ගන්නවා. හරි. ඊට පස්සේ අපි කතා කරන්නේ මෙතන scale tool එක ගැන. scale tool එක ගැන අපි දැනටමත් දන්නවා. අපි මේ tool එකට ඇවිල්ලා අවශ්‍ය image එකට click කරාම scale tool එක appear වෙනවා. හරි. ඊට පස්සේ අපිට පුළුවන් සරලව මේ විදිහට click කරගෙන ඇවිල්ලා drag කරගෙන අපිට පුළුවන් අපිට අවශ්‍ය විදිහට image එකක් scale කරගන්න. ඒ වගේම මෙතන මේ මැද කොටුව හතරෙන් අපිට click කරගෙන drag කරලා මේ image එක move කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට center එකට මේ image එක scale වෙන්න ඕන නම් ඒ කියන්නේ දැන් මම මෙතනින් කරොත් මේක scale වෙන්නේ මේ විදිහට මෙන්න මේ දකුණු යට කෙරවලට. ඉතින් අපිට මේක center එකට scale වෙන්න ඕන නම් අපිට ඒකටත් ක්‍රමයක් තියෙනවා. ඒ තමයි control key එක press කරගෙන මේ විදිහට click කරගෙන drag කරනකොට මේ image එක scale වෙන්නේ center එකට. ඒ වගේම තමයි ඔයාට මේක හරිය කියන්නේ
මේක ස්ට්‍රෙච් කරන්න ඕන නම් ඒ කියන්නේ එක පැත්තකින් විතරක් අදින්න නැත්නම් එක පැත්තකින් විතරක් කම්ප්‍රෙස් කරන්න ඕන නම් shift key එක press කරන් ඔයාලට පුළුවන් අවශ්‍ය තැනින් මේ විදිහට mouse එක drag කරන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් image එක මේ විදිහට එයාගේ resolution එක fix ව තියාගන්න. ඒ වගේම aspect ratio එකට තියාගන්න නැතුව අපිට කැමති විදිහට මෙයා මේක adjust කරලා දෙනවා. මේ විදිහට ඔයාලට පුළුවන් මේක scale එක වෙනස් කරගන්න මේ විදිහට. හරි. ඊට පස්සේ මම ආත් මේක undo කරගන්නවා. ඊට පස්සේ යනවා shear කියන එකට. shear කියන එකේ සරලවම වෙන්න අපිට පුළුවන් image එකේ මේ හරියට මේ විදිහට click කරලා මේ image එක මේ විදිහට drag කරන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ image එක නිකන් අර ඇද වෙනවා. අපිට මේ විදිහට image එකක් අපිට කැමති විදිහට ඇද කරගන්න පුළුවන්. සරලවම මම එතන කරේ image එක මේ විදිහට tool එක ආවා. image එක click කරා. ඊට පස්සේ මම මේ විදිහට mouse එක වමට දකුණට drag කරා. එතකොට ඔයාලට පුළුවන් මේ විදිහට මේ image එක ඇද කරගන්න. හරි. ඊට පස්සේ මෙන්න මේ appear වෙන මේ box එකේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් magnitude කියලා x සහ y තියෙනවා. ඒතර x අක්ෂයේ magnitude එක මෙතනින් වෙනස් කරගන්න පුළුවන් මේ dial එකෙන්. ඒ වගේම y අක්ෂයේ magnitude එක මෙතනින් වෙනස් කරගන්න පුළුවන්. ඒ කියන්නේ හරස් අතර මේක shear වෙන එක සහ කෙලින් අතර මේක shear වෙන එක ඔයාලට මෙතනින් control කරගන්න පුළුවන්. ඉතින් ආයෙත් මම undo කරගන්නවා මේක. ඊට පස්සේ මම යනවා මෙතන flip කියන tool එකට. මේ flip එකෙන් සරල වෙන්නේ image එක අපි flip tool එක ඇවිල්ලා අවශ්‍ය image එක click කරාම ඒක මේ විදිහට flip වෙනවා. flip කියන්නේ දෙපැත්ත මාරු වෙනවා. ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන්. මේ විදිහට මම මේ click කරන සැරයක් ගානේ මේ image එක මේ විදිහට flip වෙනවා. ඊළඟ tool එක තමයි perspective tool එක. මම මේ perspective tool එක select කරලා මේ image එකට click කරනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ scales ටිකක් appear වුණා. මෙන්න මේ වගේ තැනකින් අරගෙන ඔයාලට පුළුවන් මෙන්න මේක මේ විදිහට move කරන්න. මෙහෙම මේ විදිහට මේ points move කරලා ඔයාලට පුළුවන් මේ image එක 3D look එකකට හදා ගන්න. ඉතින් මේ දේවල් අපිට හරියටම කියන වචනේ මෙන්න මෙහෙම වෙනවා කියන්න අමාරු. ඉතින් මේ විදිහට තමයි මේ tool එක අපිට පාවිච්චි කරන්න පුළුවන්. මොකක් හරි perspective දැනකට මොකක් හරි screen එකකට වගේ ඔයා photo එකක් දානවා නම් edit එකකදී ඔයාලට පුළුවන් හරියට ඒක fix වෙන විදිහට මේක මෙන්න මෙතනින් දාගන්න. හරි. ඒක ගැනත් අපි දැන් කතා කරා. ඊට පස්සේ අපි 3D transform කියන එක කතා කරමු. ඒක select කරලා tool එක select කරලා මෙතන මෙහෙම click කරලා අපිට පුළුවන් මේ විදිහට මේක මෙන්න මේ විදිහට කැමති පැත්තකට කියන්නේ 3D විදිහට මේක transform කරගන්න හැකියාව තියෙනවා. ඔයාලට මේක තව දුරටත් මේ fine tune කරගන්න ඕන නම් මෙතන ඔයාලට පුළුවන් මේ axis වලට ඔයාලට අවශ්‍ය value එක දීලා මේක තවත් fix value වෙන විදිහට හදා ගන්න. ඒ වගේම තමයි ඒකෙත් අපිට anchor point එක මේ විදිහට වෙනස් කරන්න පුළුවන්. anchor point එක අපිට කැමති තැනකට දාලා values වෙනස් කර ගැනීමේ හැකියාව තියෙනවා. හරි. ඉතින් මම ඒක ගැනත් ඔන්න දැන් කතා කරා. ඊට පස්සේ මම කතා කරනවා handle transform. handle transform එකෙන් වෙන්නේ උදාහරණයක් විදිහට අපි image එක මේ විදිහට අරගෙන තැන් දෙකක් lock කරලා තැන් තුනක් පුළුවන් තැන් තුනක් lock කරලා එක පැත්තකින් විතරක් මේ image එක stretch කරන්න කියන අදින්න පොඩි ගන්න මේ වගේ දේවල් අපි ඒක කරලා බලමු. මම මෙතන මේ විදිහට click කරනවා. ඊට පස්සේ මම මේ හරියෙන් click කරගෙන drag කරනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මොකක්ද වෙලා තියෙන්නේ. අපි අර කලින් click කරපු තැන handle එකක් විදිහට add කරනවා. එතන fixed point එකක් වගේ වෙලා අපිට මෙතනින් ඒක control කිරීමේ හැකියාව තියෙනවා. හරි. දැන් මම මෙතනත් තිබ්බන ඊට පස්සේ මම මෙතනින් තවත් point එකක් තියෙනවා. ඒකෙන් click කරාම ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මේ position මෙන්න මේ දෙපැත්තම lock වෙලා මෙන්න මේ විදිහට අපිට image එක move කරගන්න පුළුවන්. අපිට image එක stretch කරගන්න පුළුවන්. මම මේ තුනම මෙහෙම තියලා මේ පැත්තෙන් මේ විදිහට click කරලා මේ විදිහට drag කරනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඒ points තුනම lock වෙලා මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් අපේ image එක මෙන්න මේ හරියෙන් විතරක් මේ විදිහට move වෙනවා. හරි. මේ දේවල් තමයි මේ tools වලින් වෙන්නේ. ඉතින් අපි එක tool එකක් වෙනම කතා කරගෙන ඒ තමයි මේ unified transform. ඉතින් මේ unified transform එකේ තියෙන මේ සියලුම දේවල් අපිට එක tool එකකින් කරගන්න පුළුවන්. මේ unified transform එක select කරලා අවශ්‍ය image එකට click කරාම අපිට අර කලින් අපි කතා කරපු හැම tool එකකම තියෙන දේවල් අපිට මේකෙන් හදා ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට මේ logo square එක click කරලා ඔයාලට පුළුවන් මේ විදිහට image එක scale කරගන්න. ඊට පස්සේ මේ ඒක ඇතුළේ තියෙන මේ square click කරලා ඔයාලට පුළුවන් අර
perspective view එක හදාගන්න perspective tool එකෙන් වුණ දේ අපිට මේ මෙතනින් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ ස්ක්වයර්ස් වලින් අපිට පුළුවන් shear එක හදාගන්න අපේ image එකේ. මේකෙන් මේ පැත්ත ඊට පස්සේ වම් පැත්ත නම් මේ ස්ක්වයර් එකෙන් දකුණු පැත්ත නම් මේ ස්ක්වයර් එකෙන් මේ වගේ අපිට මේකෙන් හදාගන්න පුළුවන් shear එක. ඒ tool එකත් මේ set එකේ තිබ්බා. ඊට පස්සේ මෙතනින් අපිට මේකේ anchor point එක වෙනස් කරන්න පුළුවන්. ඉතින් හරි එතකොට ඔයාලා දැන් දන්නා unified transform එකෙන් වෙන්නේ මොකද්ද? අර tools ගොඩකක එකතුවක් තමයි මේ තනි tool එකේ තියෙන්නේ. හරියට අපි transform tools කියන ඔක්කොම දේවල් කතා කරා. ඉතින් මේ functions ටික තමයි transform tools වලින් වෙන්නේ. GIMP software එකේ තියෙන transform tools ගැන. ඉතින් මේ tools වල වෙන දේවල් හරියට මේ කියන්නේ වචනින්ම explain ගන්න අමාරු නිසා තමයි ටිකක් ඔයාලට සමහර පැටලෙන්නත් ඇති. මොකද මේ ෆොටෝ එක අපිට කැමති විදියට transform කරගන්න පුළුවන් අර tool set එක. මේ විදිහේ තියෙන tool set එක භාවිතයෙන්. ඉතින් ඒ නිසා ඔයාලා මේ දේවල් practice කරලා බලන්න. එතකොට තමයි ඔයාලට මේ tools ගැන හරිම idea එකක් එන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකේ කියලා දීපු දේවල් තේරෙන්නේ නැති කියලා තේරෙන්නේ නැත්නම් ඔයාලට පුළුවන් මේ ප්‍රශ්න පල්ලෙහා comment section එකෙන් දාන්න මම පුරේකට answer කරන්න. ඒ වගේම තමයි ඔයාලා මෙන්න මේ tools use කරලා ඔයාලගේ photos edit කරලා ඔයාලට පුළුවන් මේ පල්ලෙහා තියෙන giptutorials@gmail.com කියන mail එකට ඔයාලගේ projects ගන්න. එතකොට මට පුළුවන් ඒවා review කරලා ඔයාලට මේ වගේ අඩුපාඩු කියලා දෙන්න, මේ වගේ මේවා improve කරගන්න කියලා දෙන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ වටනවා කියලා දෙනවා like කරන්න, ඒ වගේම නොදන්න යන දර ගන්න share කරන්න. ඒ වගේම තමයි ඉස්සරහට ගොඩක් tutorials එන්න තියෙනවා Photoshop වගේ Photoshop, Illustrator, Premiere මේ වගේ ගොඩක් softwares ගැන tutorial එන්න තියෙනවා. ඒ නිසා tutorials මම නොහැර බලන්න. අනිවාර්යයෙන් පල්ලෙහා තියෙන අර subscribe button එක press කරලා අපේ Gayuru Production YouTube channel එක subscribe කරන්න. ඒ වගේම එතන එහා පැත්තේ තියෙන bell icon එකත් press කරන්න. එතකොට අපි මේ channel වීඩියෝ දාපු ගමන් ඔයාලට මේ වීඩියෝ නැරඹීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක බලලා හැමදාම ස්තුතියි. අපි ආයෙත් අලුත්ම වීඩියෝ එකකින් හැමෝටම සුබ දවසක්.